subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මැෂින් එකේ මෙතන යටපැත්තේ තියෙන සහ මම ඉස්සෙල්ලා පෙන්නුව උඩ ෆීඩින් බෙයාරින් එක ඒ වගේ තැන්වල වැඩ කරන එහෙට මෙහෙට යන මූව් වෙන කැරකෙන හැම තැන්වලටම අපි ඔයිල් කරන්න ඕනේ. ඒ වගේ තමයි මැෂින් එකේ අවුලක් කියලා චෙක් කරනකොට බලන්න මේ ෂාෆ්ට් වල දෙපැත්තෙම තියෙනවා එන දෙක ගානේ හවුසින් එකට සම්බන්ධ කරලා ඒ එන හතර ඊට පස්සේ මෙතන තියෙන දකුණු පැත්තේ තියෙන රොක් ෂාෆ්ට් එකේ ඒ එන බුරුල් වෙලාද කියලා බලන්න. ඒ එන බුරුල් වුණාමත් මැවුම් වල ප්‍රශ්න එනවා සහ ශබ්දය වැඩි වෙනවා. ඒ ටිකක් චෙක් කරන්න මැෂින් එකේ මොන හරි කරන වෙලාවට subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. shuttle race එක. ඉතින් මේ shuttle race වල කට්ටියට තියෙන ගැටලුවක් තමයි මහාන වෙලාවට කැරියර් එකයි shuttle එකයි මේ shuttle race ring එකත් ගලවගෙන මට ඒ රවුමට තියෙන ජකඩ රවුමත් ගලවගෙන බිමට වැටෙනවා කියලා. ඒකට හේතුව තමයි මේ shuttle race එකේ දෙපැත්තේ තියෙන lock දෙක. ඒ lock දෙක ඔබට තේරුණාට තද වෙනවා කියලා සමහරක් වෙලාවට තද නොවෙන වෙන්න පුළුවන්. කාලයක් එක්ක මේ lock දෙකේ tension එක අඩු වෙනවා, spring වල tension උත් බහිනවා. මේ lock දෙක කාලයක් තද වෙලා තිබිලම ඒක පිටපැත්තට නැමෙනවා. එතකොට මේක හරියට lock වෙන්නේ නැහැ. දැන් මේ දෙකේ තියෙන lock දෙකත් හරියට lock වෙන්නේ නැති lock දෙකක්. ඒ lock මාරු කරන්න ඕනේ. ඊට පස්සේ මේ ඊළඟට තියෙන මේ ring එක. මේ ring එකේ උඩ තියෙනවා මේකට අපි කියන උඩ පැත්තේ ඉන්නේ ඕකට කියන්නේ bridge spring එක කියලා. ওই bridge spring එක ඔන්න ඕක තුවාල වුණාම නූල් කැඩෙනවා. සමහරකට ඉන්දිකටර් දාලා ඕක තුවාල වෙලා තියෙන්න පුළුවන්. එතකොට ඕක නූල් කැඩෙනවා. ඒක කඩතුල වෙලා තිබුණොත්. අනිත් එක තමයි මේ කැරියර් එකත් කඩතුල වෙලා. එතකොටත් නූල් කැඩෙනවා. දැන් මේ කඩතුල තියෙනකන් නූල් කැඩෙනවා. ඒ වගේ වෙලාවල මේ පැත්ත අල්ලලා බලනකොට දාරයක් වගේ අතර අහු වෙනවා නම් කැරියර් එක ගෙවිලා අපි එතකොට ඒ කැරියර් මාරු කරන්න ඕනේ, bridge spring එක මාරු කරන්න ඕනේ. අනිත් එක තමයි මේකේ තියෙනවා මේ cushion spring කියනවා. driver spring එක කැඩුනහමත් නූල් කැඩෙනවා. මේකෙත් driver spring එක කැඩිලා. දැන් මේ මැෂින් එකේ තියෙන cushion spring එක කැඩිලා ඒකට driver spring කියලා කියනවා. මේ තියෙන අලුත් එකක්. ඔබට පේනද මේ ඉස්සරහා පැත්තේ U shape එකට තියෙන කෑල්ල කැඩිලා තියෙන්නේ. ඉතින් මෙහෙම වුණාම නූල් කැඩෙනවා, හරියට මැහෙන්නේ නැහැ, නූල් හිර වෙනවා, ඒ වගේ දේවල් වෙනවා. මෙන්න මේ යන දෙක දෙපැත්තේ shuttle race එක හයි වෙලා තියෙන යන දෙක ගැනත් බලන්න. ඒ දෙක බුරුල් වුණාමත් මහානකොට අවුල් වෙනවා. ඒ නිසා මේ දෙක චෙක් කරලා තද කරන්න ඕනේ. අනිත් එක තමයි කැරියර් එක දැම්මහම කැරියර් එකේ මේ ලොකු ප්ලේ එකක් තියෙනවා. ඒක වෙනවා driver spring එක කැඩුනහමත්. එහෙම නැතුවත් සමහරක් වෙලාවට ওই විදිහට ප්ලේ එකක් තියෙන්න පුළුවන්. එතකොටත් මැවුම් වල ප්‍රශ්න එනවා, මැහෙන්නේ නැතුව යනවා, නූල් හිර වෙනවා, සද්ද වැඩි වෙනවා. ඉතින් මේ ප්ලේ එක තියෙන්න බෑ මෙච්චර. මේ ප්ලේ එක උඩට අඩුවෙන් තියෙනවා බොහෝම නිකන්. නූල පනින ප්‍රමාණයට විතරක් ප්ලේ එක තිබුණාම හොඳටම ඇති. ඒ වෙලාවට cushion spring එක හොඳට තියෙනවා නම් කැඩිලා නැත්තම් අපිට පුළුවන් මේ driver එක ඇතුල් පැත්තට නමන්න මේ විදිහට. ඇතුළට නමලා ප්ලේ එක අඩු කරගන්න. ඒකත් චෙක් කරන්න ඕනේ. normal machine එකක් repair කරන වෙලාවට බලන්න ඕන දෙයක් තමයි ඒක. cushion spring වල අවුල් තියෙනවා නම් cushion spring එක කැඩිලා නම් ඒක හිර වෙනවා නම් අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.